අද ගාල්ල ඉඳලා බෙලියත්තට යන්න කියලා තමයි ලෑස්ති වෙන්නේ. මම දැන් බෙලියත්තට ඇවිල්ලා ඉන්නේ. හායි. දැන් මං ඉන්නේ ගාල්ල රේල්වේ ස්ටේෂන් එකේ. අද ගාල්ල ඉඳලා බෙලියත්තට යන්න කියලා තමයි ලෑස්ති වෙන්නේ. මේ දවස්වලදී වාහනවල යන්නත් අමාරුනේ. පෙට්‍රල් ඩීසල් ගණන් වැඩි නිසා අපි ට්‍රේන් එකේ තමයි අද යන්න හදන්නේ. ගාල්ල ඉඳලා බෙලියත්තට. බෙලියත්තේ රේල්වේ ස්ටේෂන් එක අලුතෙන් තමයි ඕපන් කරේ. ටික දවසක් වෙනවා. හරි ලස්සන ප්ලේස් එකලු බෙලියත්ත රේල්වේ ස්ටේෂන් එක. දැන් ගාල්ල ඉඳලා යන්න හදන්නේ. මම ගිහිල්ලා ඔයගලන්ට යන ගමන් කියන සුන්දරත්වය ඒ වගේම බෙලියත්ත ගිහිල්ලා ඒ බෙලියත්ත කොහොමද කියලා මම ඔයගලන්ට වීඩියෝ එකෙන් පෙන්නන්නම්.
බෙලියත්තට ඇවිල්ලා ඉන්නේ. ඇත්තටම කිව්වොත් ලස්සනයි බෙලියත්ත රේල්වේ ස්ටේෂන් එක නම් කියන වගේම සෑහෙන ලොකුයි බෙලියත්ත රේල්වේ ස්ටේෂන් එක. ගාල්ලේ ඉඳලා පැය දෙකක් වගේ ගියා අපි ස්ලෝ ට්‍රේන් එකෙන් ආවේ. කොමාර 9:35 ට්‍රේන් එක 12 විතර වෙනකොට වගේ බෙලියත්තට ආවා. ලස්සන රේල්වේ ස්ටේෂන් එක. සෑහෙන වියදම් කරලා ලස්සනට ලොකුවට ගහලා තියෙනවා. ඉතින් මේක ඉතින් මහ ජනතාව අපගේ යුතුයකම මේක ඉතින් පරිස්සමෙන් පාවිච්චි කරලා පිළිවෙලකට ලස්සනට ඉතින් තියාගන්න එක ඉතින් අපගේ වගකීම. එහෙනම් බෙලියත්ත රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා අපි දැන් ආපහු ගාලට යන්න තමයි හදන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙත් හම්බ වෙමු. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා subscribe කරලා නැති කට්ටිය මගේ රාජුබායි ගෝල් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අර bell icon එකත් press කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙත් හම්බ වෙමු. bye.